සුබදසක් වේවා කියලා පිළිගන්නවා සියලුම දෙනාව. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරමු Binance Future කරද්දී අපිට පාවිච්චි කරන්න පුළුවන් හොඳ ට්‍රේඩින් මෙතඩ් එකක්. නැත්නම් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක් රිස්ක් එක අඩු සහ ගොඩක් වෙලාවට වාට ප්‍රොෆිටබල් වෙන ස්ට්‍රැටජි එකක් වෙයි. ඔයා මේ විදිහට ට්‍රේඩ් කළොත්. අපි ඒ සම්බන්ධයෙන් තමයි අද වීඩියෝ එකේදී කතා කරන්නේ. ඒ වගේම කියන්න ඕනි ඔයා Binance Future, ඒ කියන්නේ Binance වලට අලුත් කෙනෙක් නම් ඔයා පුළුවන් තරම් Binance Future වලින් future trade වලින් අයින් වෙලා ඉන්න. අයින් වෙලා ඉන්න කියන්නේ ඔයා ගොඩක් වෙලාවට අලුත් නම් Binance Future trade කරන්න යන්න එපා. මොකද ඒක high risky. ගොඩාක් අය ඇත්තටම පොඩි ඩොලර් ප්‍රමාණයක් අරන්, ඒ කියන්නේ ඩොලර් 20ක් 30ක් 50ක් අරගෙන ඇවිල්ලා එයාලාගේ ටාගට් එක වෙන්නේ ඇත්තටම Binance Future වලට ඔක දාලා ට්‍රේඩ් කරලා ඕකෙන් ලොකු ගාණක් උපයන්න. ඉතින් ඒකෙන් අවසානයේදී වෙන්නේ ඔයාගේ තිබුණු සල්ලි ටිකත් නැති වෙලා යන එකක් තමයි. ඉතින් ඔයා Binance වලට අලුත් නම් ඉස්සෙල්ලාම ස්පොට් ට්‍රේඩ් කරන්න, ස්පොට් coin buy කරන්න සහ one day chart වගේ අරන් ඒව ඇනලයිස් කරලා ඒ විදිහට ට්‍රේඩ් කරන්න. ඊට පස්සේ ඔයා පොඩි ගාණක් ෆියුචර් වලට දාලා ප්‍රැක්ටිස් කරන්න කොහොමද මේකේ වෙන්නේ කියලා. මොකද Binance Future වලදී ඇත්තටම අපි ලොකු ඉන්ටරෙස්ට් රේට් එකකට ණයක් ගන්න එකක් වගේ තමයි දෙයක් තමයි වෙන්නේ. ඉතින් මේකේ අපි ලොස් වෙනවා. දැන් ස්පොට් ට්‍රේඩින් වලදී අපි ලොස්ට් වෙන්නේ නැහැ ඇත්තටම. මොකද අපි coin 10ක් ගත්තා නම් ඒ coin 10 එකේ වැලියු එක අඩු වුණත් ඒක ඒ විදිහටම තියෙනවා. නමුත් අපි ෆියුචර් වල ට්‍රේඩ් කරන්න ආවට පස්සේ අපි ලොස් වෙනවා. අපි ලික්විඩේට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ තියෙන ඩොලර් ප්‍රමාණය අඩුයි නම්. එතකොට ඒක ස්ටොප් ලොස් අපි දාලා නැත්තම් ඒතොර හයි ලෙවරේජ් දැම්මට පස්සේ ඔයා ලික්විඩේට් වෙන්න තියෙන සම්භාවිතාවය වැඩි. එහෙම වුණාම ඉතින් ඔයාගේ සල්ලි අපදෑයමක් තමයි සිදු වෙන්නේ. හරි. අපි ඊට පස්සේ කතා කරමු. අපි අද කතා කරන්න ආපු දේ සම්බන්ධයෙන් ඒත් එක්ක මතක් කරන්න ඕනේ ඔයාට තාම මේක බලනකොට Binance account එක නැත්නම් පහ description එකේ තියෙනවා link එක. එතනින් Binance account එකක් open කරන්න සහ ඔයාට මොකක් හරි account එක open කරද්දී ප්‍රශ්නයක් ආවොත් එතන මගේ WhatsApp number එක තියෙනවා. ඔයා එතනට message එකක් දාලා තියන්න. අපි ඔයාලට help කරන්න කොහොමද ඉතුරු වැට්ටි ඉස්සරහට කරගෙන යන්නේ කියලා. අද මම strategy එකක් විදිහට ඔයාලට අරන් එන්නේ pattern breakout. අපි කොහොමද පැටර්න් එක බ්‍රේක්අවුට් වෙද්දී Binance Future වල ට්‍රේඩින් එකක් ඕපන් කරලා ඒකෙන් ප්‍රොෆිට් කරන්න කියන එක සම්බන්ධයෙන් තමයි අද කතා කරන්නේ. පැටර්න් කිව්වහම ගොඩක් පැටර්න් තියෙනවා. අපි මෙතනදී පැරලල් පැටර්න් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේක ට්‍රයැන්ගල් පැටර්න් එකක් වෙන්න පුළුවන්. ඒ පැටර්න් එක බ්‍රේක්අවුට් වෙද්දී අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙලා තමයි මෙතනදී ප්‍රොෆිට් එකකට අපි යන්න බලාපොරොත්තු වෙන්නේ. ට්‍රේඩ් එකක් අපි ඕපන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි එහෙම කරන්නේ ඇයි? ඔයා ට්‍රේඩින් වලට අලුත් කෙනෙක් නම් ඔයාට අල්ලගන්න ලේසිම පොයින්ට් එකක් තමයි මේ පැටර්න් බ්‍රේක්අවුට් කියන්නේ. පැටර්න් බ්‍රේක්අවුට් එකකදී ඔයාට ලොස් වෙන්න තියෙන නැත්නම් ඔයා ට්‍රේඩ් එක ෆේල් වෙන්න තියෙන අවස්ථා ගොඩක් වෙලාවට අඩුයි. මොකද දැන් අපි බලමු මේ වගේ chart එකකදී ඔයාට හිතෙන්න පුළුවන් මෙන්න මේ වගේ පොයින්ට් එකකදී ඔයාට එන්ටර් වුණා නම් මෙතනදී සෙල් කරගන්න තිබුණා කියලා. ඒත් ඒක ඔයාට අල්ලගන්න බෑ ඇත්තටම. ඒක ඔයාට අල්ලගන්න මෙතන data මදි. ඒ dataත් එක්ක ඔයා අලුත් කෙනෙක් නම් ඔයාට හිතන්න බෑ මේ කොහොමද මේකට මෙතනදී එන්ටර් වෙන්නේ කියලා. ඒ වගේම නමුත් මෙන්න මේ වගේ දැන් අපි මේක ටිකක් දුර යද්දි මේ වගේ පැටර්න් එකක් අපි අඳුන ගන්නවා. මේ බලන්න මේක parallel channel එකක් තියෙන්නේ. මේ parallel channel එකේ යන්නේ. එතකොට මේක අපි දන්නවා මේ උඩට යනවා පහළට එනවා. උඩට යනවා පහළට එනවා. ඉතින් මේකෙන් බ්‍රේක් වෙන එක අවස්ථාවේදී මේක බ්‍රේක් වෙනවා. ඒ කියන්නේ මේ පැටර්න් එකෙන් එක්ක මෙයා පහළට බ්‍රේක් වෙන්න පුළුවන්. මෙතනින් පල්ලෙහා මෙයා කැන්ඩල් එකක් හදනවා. දැන් මම මේ ඉන්නේ 1 hour chart එකේ. අනිත් එක තමයි Binance Future trade කරද්දී වා 15 minute minimum ගන්න. එතනින් පල්ලෙහා තියෙන රේන්ජ් වල ඔයා ට්‍රේඩ් කරන්න යන්න එපා. මොකද ඒකේ ඇකියුරසි එක ගොඩක් අඩුයි. ඒ තැන් වල ට්‍රේඩ් කරන්න හරිම අමාරුයි. මොකද අලුත් කෙනෙක් වුණත් පරණ කෙනෙක් වුණත් ඇත්තට මේක ටිකක් අමාරුයි. ඒ වගේ ටයිම් ෆ්‍රේම් එකක ට්‍රේඩ් කරන්න. ඒ නිසා අඩුම 15 minutes 1 hour chart පාවිච්චි කරන්න. එතකොට ඔයාගේ අර කියන්නේ ලොස් නොවි මේකේ රඳා පවතින්න පුළුවන්.
නැත්නම් ඔයාගේ තියෙන මුදල් ටික නැති වෙන එක තමයි ඇත්තටම මේකෙදි වෙන්නේ. ගොඩාක් දිනට වෙන්නේ ඒක. ඇත්තටම කොහොම කවුරු කිව්වත් Binance Future ගොඩාක් අය loss. ඉතින් ඒක ඔළුවේ තියාගෙන වැඩ කරන්න ඕනේ. මොකද මහන්සියෙන් හම්බ කරපු සල්ලි නිකන් නිස්කාරණේ නැති කරගන්න අවශ්‍ය නැති නිසා. ඉතින් මේ වගේ පැටර්න් එකක් අපි ඉස්සෙල්ලාම අයිඩෙන්ටිෆයි කරගෙන ඒ පැටර්න් එක අපි මෙහෙම ඇඳගෙන ඊට පස්සේ ඒ පැටර්න් එක බ්‍රේක් කරන අවස්ථාවේදී ඔයාට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. නමුත් ප්‍රශ්න දෙක තුනක් තියෙනවා. මෙන්න මේ ටික හොඳට ඔළුවේ තියාගන්න. පැටර්න් එක බ්‍රේක් වෙද්දී දැන් මෙතන මේ 1 hour නේ තියෙන්නේ. එතකොට අඩුම තරමේ 1 hour කැන්ඩල් එකක් මේ පැටර්න් එක බ්‍රේක් අවුට්ලා පැටර්න් එකෙන් යට අපි පහළ බ්‍රේක් අවුට් වෙනවා කියලා හිතමු. එතකොට කැන්ඩල් එකෙන් මේ මෙතන මේ ට්‍රෙන්ඩ් ලයින් එකෙන් යට කැන්ඩල් එකක් හැදෙන්න ඕනේ 1 hour කැන්ඩල් එකක්. සහ මේක බ්‍රේක් වෙද්දී මෙතන ඔයා වොලියුම් එක චෙක් කරගන්න ඕනේ. හොඳ වොලියුම් එකකුත් එක තමයි බ්‍රේක් වෙන්න ඕනේ. මේක ඇවරේජ් වොලියුම් එක දාගන්න. එතකොට ඇවරේජ් ඔයාලට පේනවා මේ වොලියුම් කැන්ඩල් එක සයිස් එක කොහොමද කියලා. ඉතින් ඊට වඩා ලොකු කැන්ඩල් එකකින් මේක බ්‍රේක් අවුට් වෙන පැත්තට බ්‍රේක් අවුට් වෙන්න ඕනේ. අනිත් එක තමයි මේක බ්‍රේක් අවුට් එක උණු ගමම්ම අපි ඇවිල්ලා මේ පැත්තට බ්‍රේක් අවුට් එක උණු ගමම්ම අපි ඇවිල්ලා මේකේ ට්‍රේඩ් එක දාන්නේ. අපි බ්‍රේක් අවුට් එක වෙලා මෙයා ආපහු රීටෙස්ට් කරනකන් ඉන්නවා. ඒතකොට මේ ට්‍රෙන්ඩ් ලයින් එක රීටෙස්ට් කරනකන් අපි ඉන්නවා. දැන් මේක අපි හිතුව මෙතන බ්‍රේක් අවුට් එකක් වුණා කියලා. බ්‍රේක් අවුට් එකක් වෙලා මෙතන 1 hour කැන්ඩල් එකක් හැදිලා ඊට පස්සේ මෙයා ආපහු පොඩි අප් ට්‍රෙන්ඩ් එකක් ගන්නවා. අරන් මේ මෙතන මේ අපි අඳගත්ත ට්‍රෙන්ඩ් ලයින් එක රෙසිස්ටන්ට් එකක් විදිහට වැඩ කරලා එතනින් රිජෙක්ට් වුණාට පස්සේ තමයි අපි මේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. ඒතකොට අපි මේක ෂෝට් ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. මෙන්න මේ හරියේදී. හරි. එතකොට ඔයාගේ ස්ටොප් ලොස් එක තියාගන්නේ කොහෙද? ඒක ඉතින් එක එක්කෙනාට මත වෙනස් වෙනවා. නමුත් ඔයා අලුත් කෙනෙක් නිසා සහ සේෆ්ම ස්ටොප් ලොස් එක ඔයා තියාගන්න ඕනේ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක. මේ ට්‍රෙන්ඩ් ලයින් එකට ආපහු ආවොත් අපි මේ ට්‍රේඩ් එක ස්ටොප් ලොස් වදිනවා. සහ ඊට පස්සේ මෙතනින් පහළට ගියොත් අපිට ප්‍රොෆිට් ගන්න පුළුවන්. ප්‍රොෆිට් ගනිද්දී එකක් මතක තියාගන්න ග්‍රීඩි වෙන්න එපා. තණ්හාව එපා. ඒ කියන්නේ ඔයා මේක තව වැඩි කියලා බලා ඉන්න එපා. මේක හරි ලස්සනයි. මේකද මේක Binance Future එකේ ඉන්ටර්ෆේස් එකේ හරි ලස්සනට වගේ ප්‍රොෆිට් එක පෙන්වනවා. ඉතින් ඔයා ආසයි මේක එන්න වැඩි විදිහ ආසයි බලා ඉන්න. ඉතින් එහෙම බලා ඉන්න එපා. ඔයාට සාමාන්‍යයෙන් ඔයා 5x 10x leverage දැම්ම කියමු. 10x leverage දැම්ම නම් මේක 1% වෙනවා. ඔයා 10% ප්‍රොෆිට් එකක් තියෙනවා. ඔයා මේක 10 to 10 15 20 වගේ වෙද්දී ඔයා ට්‍රේඩ් එකෙන් 50% ක්ලෝස් කරන්න. ට්‍රේඩ් එකෙන් 50% ඔයා ප්‍රොෆිට් පිට එතකොට ක්ලෝස් කරනවා. ක්ලෝස් කරලා ඔයාගේ ස්ටොප් ලොස් එක අරන් එන්න එන්ට්‍රි එකට. ස්ටොප් ලොස් එක එන්ට්‍රි එකට අරන් එන්න. මෙතන එන්ට්‍රි උනේ මෙන්න මෙතෙන්ට දාගන්න ස්ටොප් ලොස් එක. හරි. එතකොට දැන් ඔයා පරාද නැහැ. ඒ කියන්නේ දැන් ඔයා මෙතන ට්‍රේඩ් එකකට එන්ටර් වුණා. ඔයාට යම් කිසි ප්‍රොෆිට් ප්‍රමාණයක් ආවා. ඔයා ඒ ආපුවෙන් 150 ප්‍රොෆිට් ප්‍රමාණය ඔයා ගත්තා. අරන් මේක ආපහු මෙයා අනිත් පැත්තට මාකට් එක ගියත් ඔයාගේ එන්ට්‍රියේදී ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. ඔයාට එතනදී ප්‍රොෆිට් එකක් ලොස් එකක් නැහැ. හැබැයි අපි මීට කලින් මේ ට්‍රේඩ් එකෙන් 50% ප්‍රොෆිට් එකක් අරන් තියෙන්නේ. ඉතින් එතකොට අපි මේක ෆේල් නැහැ. හරි. එතකොට අපිට අපි ලොස් නැහැ. පොඩි ප්‍රොෆිට් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම අපි හිතමු මේක අපි මේ ට්‍රේඩ් එක වැඩ කරලා මෙහෙම පල්ලෙහාට එනවා. පල්ලෙහාට මාකට් එක එනවා. එතකොට ඔයාලට පුළුවන් මේ ස්ටොප් ලොස් එක පල්ලෙහාට ගේන්න. හරි. දැන් අපි හිතමු මාකට් එක මේ හරිය තියෙන්නේ කියලා. මේ හරිය තියෙනවා නම් ස්ටොප් ලොස් ඊට වඩා චුට්ටක් උඩින් ස්ටොප් ලොස් එක තියාගන්න. තව මාකට් එක පල්ලෙහාට වැටෙනවා කියන්නේ ඒ කියන්නේ දැන් අර අපි මුලින්ම අර 50% ගන්න එක ඔයා අනිවාර්යෙන් කරන්න. නැත්තම් මොකද ඔයාට මුකුත්ම නැති වෙනවනේ. ඒ නිසා 50% ගන්න එක අරන් ඊට පස්සේ ඉතුරු වෙන බැලන්ස් එක තමයි මේ දේ කරන්නේ. ඔයාගේ ස්ටොප් ලොස් එක ටිකෙන් ටික පහලට අරන් එන්න. හරි. එතකොට ඔයාට මේකේ මේ මාකට් එක වැටුනොත් ඒ වැටෙන එකේ ෆුල් බෙනිෆිට් එකම ගන්න පුළුවන්. ඊට චුට්ටක් උඩින් එතකොට ඔයා ස්ටොප් ලොස් තියාගත්තා නම් ඒ විදිහට අපිට මේකේ ප්‍රොෆිට් එක ගන්න පුළුවන්. අපි බලමු මේ වගේ දෙක තුනක් ඇඳලා අපි කොහොමද මේ වගේ පැටර්න් එකක් ඇඳගන්නේ කියලා. ඉතින් මේව ඇහැට හුරු කරගන්න. මේ වගේ chart එකක් බලමු. දැන් මේ වගේ chart එකක් දැක්කට පස්සේ ඔයාට මේක හුරුයි නම් ඔයාට මේකේ යම්කිසි රටාවක් පේනවා. ඒක ඇහැට හුරු කරගන්න ඕනේ. එතකොට මෙන්න ඔයාට මෙන්න මේ විදිහට මේ යට සපෝට් ටික යාගල්ලා මේ විදිහට ඔයාට ඇඳගන්න පුළුවන්. හරි. ඊට පස්සේ උඩ ටිකත් අපිට ඔයාට මේ විදිහට ඇඳගන්න පුළුවන්. ඉතින් දැන් මෙතන පේනවා මෙතන
ට්‍රයැන්ගල් පැටර්න් එකක් තිබුණේ. ඉතින් ඒක බ්‍රේක් අවුට්ලා තියෙනවා. ඒක බ්‍රේක් අවුට්ලා පහළට මාකට් එක වැටලා තියෙනවා. ඒ වගේම රීටෙස්ට් වෙලා නැහැ. නමුත් උඩට ගිහින් එතන රිජෙක්ට් වෙලා පහළට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට මෙතනදී ෂෝට් පොසිෂන් එකකට එන්ටර් වෙන්න අවස්ථාව තිබිලා තියෙනවා මේ කොයින් එකේදී. හරි. අපි තව බලමු ෂෝට් කොයින් එක. අපි මේකෙත් බලමු. දැන් මේකෙත් මෙන්න මේ වගේ ඔයා ඇඳ ගන්න. හරි. දැන් මෙන්න මෙහෙම මේ විදිහට මෙහා යන්නේ. ඔන්න ඔහම මේ විදිහට මේ යනවා. ඊට පස්සේ මේ සපෝට් ටික මේ පැත්තෙන් වැඩ කරලා තියෙනවා. ඉතින් හරි සරලයි ඇත්තරම. මේ වගේ සරල ක්‍රමයක් ඔයා ඉස්සෙල්ලාම අනුගමනය කරන්න Binance Future කරද්දී ඊට පස්සේ ඔයාලට පුළුවන් advanced technical analysis කරන්න chart වලට. හරි. දැන් මේකෙත් එහෙමයි. දැන් මේ වගේ මෙයා මේ triangle pattern එකක් මෙයා හදාගෙන එනවා. තව candle 7-8ක් යද්දි මෙයා මේක පැත්තකට අනිවාර්යයෙන්ම break වෙන්න ඕනි, break out එකක් ගන්න ඕනි. ඉතින් ඒක ඔයාලට බලා ඉන්න පුළුවන් කොහොමද වෙන්නේ කියලා. එහෙම බලා ඉඳලා එතෙන්දී ඔයාලට හරියට trade එකට enter වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට මේ coin set කරලා මේ විදිහට pattern breakout trade කරලා ඔයාලට Binance Future වල යම්කිසි profit ප්‍රමාණයක් හදා ගන්න පුළුවන්කම තියෙනවා. risk එක අඩුයි. risk එක අඩුයි ඇත්තටම. ඔයා මුල් කෙනෙක් නම් ඔයා මුලින්ම Binance Future කරන කෙනෙක් නම් මම අනිවාර්යෙන් recommend කරන්නේ pattern breakout කරන්න. pattern breakout විතරක් දැනට කරන්න. මොකද pattern breakout වල වලින් ඔයා loss වෙන්න තියෙන සම්භාවිතය අඩු. ඇත්තටම accuracy එක වැඩි වෙන තැනකදී enter වෙනවට වඩා. අපි මුලින්ම කිව්වා වගේ මේ තැන් වලදී වට enter වෙන්න පුළුවන්. නමුත් අපිට හිතා ගන්න බෑනේ මේක. මොකද එතකොට ඒ විදිහ අපිට data නැහැ. data නැහැ analyze කරන්න මේක කොයි පැත්තට move වෙන්න ඉඩ තියෙනවද කියලා. ඉතින් නමුත් මේ වගේ pattern එකක් අපිට හඳුනා ගන්න පුළුවන් නම් ඒකකදී අපිට ඇත්තටම බලා ගන්න පුළුවන් breakout එක වෙන පැත්ත බලලා ඒ පැත්තට අපිට trade එකට enter වෙන්න හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා දෙයක් අද වීඩියෝ එකෙන් ගන්න නැති කියලා. එහෙමනම් මේක අනිත් අයටත් පින්න ලයික් කරන්න. එතකොට මේක අනිත් අයටත් බලන්න ඇත්තටම අවස්ථාව සලසා දෙනවා YouTube එකෙන්. ඉතින් එහෙමනම් සියලු දෙනාටම සුබ දවසක්.